මෙම භූමිකම්පාව අද පෙරවරු 9:12ට පමණ සිදුව තිබෙනවා. ඒ අන්දමන් සහ නිකොබාර් දූපතේ ගිනිකුණ දෙසින් කිලෝමීටර 310ක් පමණ ඈත ගැඹුරු මුහුදේ. භූකම්පාවේ ගැඹුරද කිලෝමීටර 40ක් පමණ වන බවයි වාර්තා වන්නේ. මෙම ප්‍රබල භූකම්පණයෙන් පසුව අතුරු කම්පන ඇතිවීමේ අවදානමක් පවතින බැවින් ඒ පිළිබඳව අවධානෙන් පසුවන ලෙසටයි භූවිද්‍යා ඒකකයන් දැනුම් දී සිටින්නේ. අද උදෑසන ඇති වුණු 6.5කට ආසන්න ප්‍රබලත්වයෙන් තු භූකම්පන තත්ත්වය අන්දමන් දූපතට අසල තමයි අපේ වාර්තාවලේ. මෙර අමතරව මේ විනිවිද කාලුණු විද්‍යා දෙපාර්තමේන්තුව වර්තා කරලා තිනවා මෙම භූකම්පන තත්ත්වයේ හේතුවෙන් ශ්‍රී ලංකාවට කිසිම බලපෑමක් නොමැති බව තහවුරු කරලා තිනවා. ඒ සඳහා අපි සීලුම දිස්ත්‍රික් ආපදා ක්‍රමනායකන ඒකක ත්‍රිවිධ හමුදා ඒකකයන් එක්කම වෙරළබද ජනතාවට සහ සීලුම අංශවලට දැනුවත් කිරීමත් සිදු කරනවා. දීවර අංශ ඇතුළුව කාලුණු විද්‍යා දෙපාර්තමේන්තුවේ දත්තනුව මෙම භූකම්පනයේ හේතුවෙන් 6.5ක ප්‍රබලත්වයෙන් යුත් භූකම්පනයේ හේතුවෙන් ලංකාවට කිසිම අවදානමක් නොමැති බව කාලුණු විද්‍යා දෙපාර්තමේන්තුව තහවුරු කර සිටිනවා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.